වෛරී භික්ෂුහු මිනිස් මාගමක මහණකු සමීපයට ගෙනවුත් වස මගින්, පස මගින්, මුවින් අංග ජාතය මත හිඳුවත්ද මෙහි වස්ත්‍රාදිය යමෙකින් වැසූ වස මග ඈ මගින් මහණහුගේ වස්ත්‍රාදිය යමෙකින් නොවැසූ අංග ජාතය මත නොවැසූ මග ඇත්තියගේ වස මග ඈ මගින් මහණහුගේ වැසූ අංග ජාතය වැසූ මග ඇත්තියගේ වස මග ඈ මගින් මහණහුගේ වැසූ අංග ජාතය නොවැසූ මග ඇත්තියගේ වස මග ඈ මගින් මහණහුගේ නොවැසූ අංග ජාතය මත හිඳුවත්ද ඒ මහණතෙමේ ඉදින් අංග ජාතයාගේ ප්‍රවේශය ඉවසාද, ප්‍රවිෂ්ටය ඉවසාද, ස්ථිතය ඉවසාද, උද්ධරණය ඉවසාද පරිජිය ඇවැත් වෙයි. වෛරී භික්ෂුහු නො ඉවසාද ඇවැත් නොවේ.